මැති ඇමතිවරුන්ගේ පඩි වැඩිවීම ගැන පත්තරෙන් දැනගත්ත ජනාධිපතිතුමා ගත්ත තීරණයයි දැන් අපි පෙන්වන්න යන්නේ. හොඳයි, පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ වැටුප් වැඩි කිරීමේ තීරණය පිළිබඳව තමන් දැනගත්තේ පත්තරවලින් සහ රූපවාහිනියෙන් බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. පුළුන්නරුවේ පැවති උත්සවයක් අමතමින් තමයි ජනාධිපතිවරයා මේ බව පැවසුවේ. ඒ අනුව තමන් පාර්ලිමේන්තුවේ මැති ඇමතිවරුන්ගේ වැටුප 7-5ක් වැඩි කරන්නට ඉඩ නොදෙන බවත් ජනාධිපතිවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළා. ඒ වගේම එම තීන්දුව කොතනදී ගත්තා වුණත් එය සම්මත කිරීම සඳහා කැබිනට් මණ්ඩලයට ආයුතු බවත් ඒ සම්මත වීමට තමන් කිසිසේත්ම ඉඩ නොදෙන බවත් ජනාධිපතිවරයා පැවසුවා. මැති ඇමතිතුරුන්ගේ පඩි වැඩි කරනවායි කියලා පත්තරවලයි රූපවාහිනී ගුවන්විදුලි යනවා සද්දේ. එතකොට ඊයේ පත්තරවල යනකොට ඒකට අයිතිකාරයෙක් හිටියේ නැහැ එහෙම. දැන් අද පත්තර බලනකොට හෙට ඉරිදා පත්තර එහෙම අද එනවනේ. ඒවා බලනකොට පේනවා අයිතිකාරයෙක් ඉන්නවා කියලා දෙනවා. අපේ හිතවත් ඇමතිතුමෙක් පක්ෂනායක ඔක්කොම එකට එකතු වෙලා තීන්දුවක් ගත්තා පඩි වැඩි කරන්න කියලා. 7-5ක් වැඩි කරන්න දෙන්නේ නැහැ මම. 7-5ක් වැඩි කරන්න දෙන්නේ නැහැ. තීන්දුව ඕන තැනක අරගෙන කැබිනට් මණ්ඩලයට එන්න. කැබිනට් මණ්ඩලයේ ඔය වැටුප සම්මත කරන්න මම දෙන්නේ නැහැ. මැති ඇමතිතුරුන්ගේ වැටුප් වැඩි කරන කාලයක් නෙවෙයි. 2015 ඉඳලා මේ අවුරුදු 3 මාරටම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ වැටුප් වැඩි කළා, දීමනා වැඩි කළා. හොඳයි ඉතින්. පත්තරෙන් දැනගෙන හරි ජනාධිපතිතුමා ගත්ත මේ තීරණය ගැන ඔයාලගේ අදහසත් කමෙන්ට් එකක් දාගෙනම යන්න. ඊවැගේම මේ වගේ දේවල් දැනගන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ස්තුතියි.